අර මේ කොහෙද මං දැක්කා මේ එනවලු මචං පාරක් අයිනේ ආණ්ඩුවේ නිලධාරියෝ ටිකක් ඇවිල්ලා පාරක් අයිනේ වලවල් කපනවලු. හරි? එක සෙට් එකක් එනවලු මචං මෙහෙම වලවල් කපාගෙන යනවලු. හරි? තව සෙට් එකක් එනවලු වලවල් වහගෙන යනවලු. හරි? තව සෙට් එකක් එනවලු අර වලවල් වලට වතුර දාගෙන යනවා. හරි? එහෙම යනවලු දිගට පාර දිගේ. එකෙක් ගිහිල්ලා ඇහුවලු මේ ඇයි මහත්තයා මේ වලවල් කපනවා? එක සෙට් එකක් කපාගෙන යනවා. තව සෙට් එකක් එනවා වහගෙන යනවා. තව සෙට් එකක් එනවා වතුර දාගෙන යනවා. මොකද්ද මේ? ඇයි මහත්තයා මේ කියලා. නෑ වැඩ ඉතින්. අපි වැඩ. ඉතින් මොකද්ද මේ වැඩේ? ඉතින් වැඩ ඉතින් මේ කට්ටිය හරියට ඩියුටි කරනවා. ඉතින් ඇයි මේ වලවල් වහනවා, කපනවා, වහනවා, වතුර දානවා. ඔව් ඉතින් ඒ අය ඩියුටි එක කරනවා. ඉතින් ඇයි මේ? එදා මචං මේ පැල හිටවන සෙට් එක වැඩට ඇවිල්ලා නෑ. අනිත් ඒවා ටික අනිත් ඒවා වැඩ. ඒ මිස් පොඩ්ඩක් නෑ නේ. නෑ නෑ ඒ මිස් නෑනේ. අපි වැඩ. හරියටම හරි. හරියටම හරි. උන් කස ගාලා වැඩ. උන් අකුරට වැඩ. ආ ආ කෙත් හිතට වැඩ. අකුරට නෙමෙයි. හිතට වැඩ. හිතටම වැඩ. කාරණා වහනවා වතුර දාගෙන යනවා..